ආයුබෝවන්, මම සුමුදු චින්තක. ඉතින් ලංකාවේ පවතින හෙළ කලාව නැත්තම් වියකී යන කලාව. ඉතින් මේ සම්ප්‍රදාය වන උඩරට පහත රට සබරගමු කියන සම්ප්‍රදායන් තුනේම තියෙන වැදගත්ම සම්ප්‍රදායක් තමයි පහත රට සම්ප්‍රදාය. ඉතින් පහත රට සම්ප්‍රදාය හරියට රහට අමු විදිහට ඉගෙන ගන්න. කැමතිනම් අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් ඔයාලට. ඉතින් අපි එනවා ඇහැලියගොඩ සාම විහාර පරිසරය. ලංකාවේ දැනට ඉන්න දක්ෂ නර්තන ශිල්පීන්, වාදක ශිල්පීන් සහ පිනුම් ශිල්පීන් මේ හැමෝම එක්කාසු කරගෙන එක තැනකට රොද බැදෙන්න ඕගොල්ලොත් එන්න. මාර්තු 22 දවල් 1:15 සිට හවස 6 වෙනකන් අපිත් එක්ක ජව සම්පන්න විදිහට හොඳ රහට නටන්න ඕගොල්ලෝ එකතු වෙන්න. හැඩට නටන්න සහ රහට අමුවට පහතට නටන්න ඕන නම් අපිත් එක්ක එකතු වෙන්න. ඕගොල්ලෝ රත්නපුරද, කුරුවිට, ඇහැලියගොඩ, අවිස්සාවේල්ල, දෙහිහෝවිට මේ කොහේ ඉඳියත් අපිත් එක්ක එකතු වෙන්න පුළුවන් එදාට. මාර්තු 22 කියන්නේ වෙනස්ම දවසක් කරනවා. ඉතින් අනිවාර්යෙන් දැම්ම අපිත් එක්ක කතා කරලා ලියාපදිංචි වෙන්න. පහත මගේ WhatsApp නම්බරය සහ කන්ටැක්ට් නම්බරය තියෙනවා. අදම කතා කරලා අපිට කෙටි පණිවිඩයක් හරි දාලා අපිත් එක්ක ලියාපදිංචි වෙන්න. ඉතින් ඕගොල්ලන්ට ගෞරවයෙන් ආරාධනා කරනවා.